සංගුපිඩ්ඩිපාලම පේදුරු තුඩුව සහ කිරිනොච්චිය හරහා වැටෙන A32 මාර්ගයේ පිහිට ඇති මෙම පාලම සුන්දර දසුන් මවන ස්ථානයයි। අවසකට ඒ තැනට ගියාම තාම ලස්සනට ඉර බහින විදිය දැක ගන්න පුළුවන්। ජනතාවට ඇවිත් නිදහසේ කාලය ගත කරන්න වෙනමම හදපු ස්ථානයක් මෙම පාලම ආශ්‍රිතව තිබෙනවා। ලැබෙන දර්ශනය හිතට හරිම සැනසීමක් ලබා දෙනවා। මේ පාලම යාපනයේ කලපුව හරහා තමයි ඉදි කරලා තියෙන්නේ। මේ පාලම මගින් කිරිනොච්චියේ පිහිටි සංගුපිට්ටි ප්‍රදේශය සහ යාපනයේ පිහිටි කරයිතිව් ප්‍රදේශය යා කෙරෙනවා। මේ පාලමේ දිග මීටර් 288ක් සහ පළල මීටර් 7.35ක් පමණ වන බවට තමයි දැනගන්න ලැබුණේ।